මොනවද ඔය කරන්නේ? අලේ මගේ අපේ මට සමා වෙන්න ඕයි. අර බොත්තලා උත්තිලා ගෙදර ආවා. මං දන්නවා දැන් උන්ටත් කතා කරා මං උන්ගේ ගෙදරටත් එනවා මං උන්ගේ ගෙදරට පොලිසිය එක්කන් යනවා. මං අතාරින්නේ නෑ ප්‍රශ්නේ කොහමද? අපේ මල්ලි කොහෙද ගියේ? උගේ වැඩේට තමයි ආවේ. ආ මං දන්නවා එයා වැඩකට ආවේ කියලා. ඔව් ඊට පස්සේ කුමාරි නන්දනා ගෙදර ගිහිල්ලා ඊට පස්සේ උන් ගෙන්නන උන් ඈ. කුමාරි මේ ගමට ගෙන්නන උන්. උන් උන් සල්ලි තිබුණ නෑ නේද මගේ අතේ. ඒ උන් සල්ලි දැම්මා ඔයාගේ බැංකුව කාඩ් එකට. උන් සල්ලි දැම්මා ඔයාගේ බැංකුව කාඩ් එකට. ඒ බැංකුව කාඩ් එක ඔයා ළඟනේ. ඔව් ඉතින් මගේ ගාව දැනුත් තියෙනවා. උන් 2000 දැම්මා ඊට පස්සේ උන් සල්ලි දාපු හින්දා උන්ගේ ගෙදර ඇවිල්ලා ඊට පස්සේ උන් දැන් යන්න අද දවාලේ පන්තියක් දුන්න ඒකේ කුමාර නන්දලා ගෙදර ගිහිල්ලා අර වාගේ කුබ්බීලා යන ගමන් මං මෝඩ වැඩක් කරා. බල්ලා. අම්මේ මට ගහනවයි වැරදි මං. දැන් එන්න විදියකුත් නෑ. අතේ කීයක්වත් නෑ. අනේ පුළුවන් නම් එන්නකෝ. අම්මෝ વાત කරපන් බං මොකද්ද වැඩක් නෑ. හා. අනේ පුත්තර මේ. ඒ.